හලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් WwCf YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න ඔයගොල්ලෝ සාධනෙ පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකේදී කියන්න යන්නේ ඔයාලට free withdraw කරගන්න පුළුවන් ඩොලර් ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන් වැඩක් ගැන. ඉතින් අපේ group එකේ ඉන්න කට්ටිය නම් දන්නවා ඇති දැන්ටවත් මේක. ඉතින් ඔයාලට මේක register වෙද්දිම ඩොලර් 100ක bonus එකක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට ඉන්න යාළුවන් invite කරන්න පුළුවන් නම් ඩොලර් 3 ගාණි හම්බ වෙනවා. ඉතින් අපි කොහොමද බලමු මේකේ වැඩ කරන්නේ. හරි වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක අනිවාර්යෙන් ඕල් කරලා තියාගන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට notification එකක් කරා ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඒ වගේම තව පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා අපේ Telegram channel වලට එහෙම join වෙලා නැත්නම් link ටිකද දාලා තියෙනවා වීඩියෝ එක description එකේ සහ ඔයාලට බලන්න පුළුවන් අපේ එහෙම නැත්නම් YouTube channel එකේ about වලට ගිහිල්ලා එතන අනිවාර්යෙන් දාලා තියෙනවා. එතනින් ලබා ගන්න පුළුවන්. හරි. දැන් අපි වීඩියෝ එකට යමු කෙලින්ම. ඔයාලා මේ විදිහට මම දාලා තියෙන link එකෙන් ආවට පස්සේ මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මෙතන ඔයාලට ඩොලර් 100ක් හම්බ වෙනවා කියලා තියෙනවා. ඒ වගේම යාළුවන්ට invite කරොත් ඩොලර් 3 ගාණක් හම්බ වෙනවා කියලා තියෙනවා. හරි. ඉතින් මේකේ ඔයාලා අනිවාර්යයෙන් මේකේ withdraw ගන්න පුළුවන්. මම මේකේ ක්‍රම දෙකක් තියෙනවා withdraw ගන්න. මම ඒක කියලා දෙන්නම්. හරි. එතකොට මම මෙන්න මෙතන menu icon එක click කරගන්නවා. එතනින් තමයි මෙන්න මෙතන sign up ගිහිල්ලා තමයි ඔයාලට මේකේ register වෙන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට user name එකක් දෙන්න, email එකක් දෙන්න, password එකක් දෙන්න. හොඳ. මෙන්න මේ විදිහට ආයේ password එක දෙන්න තියෙන්නේ. හරි ඒ විදිහට register වුණාට පස්සේ මෙතන create account ගිහිල්ලා ඔයාලට ඒක register වෙන්න පුළුවන්. එතකොට සමහර විට ඔයාලට මේ mail එකට code එකක් එහෙම එන්න පුළුවන්. email එක verify කරගන්න ඒක ඔයාලා කරගන්න mail එකට ගිහිල්ලා. හරි මම දැන් මගේ account එකට login වෙනවා. ඔයාලට account එක login වෙන්න පුළුවන් මෙතන sign in ගිහිල්ලා. ඊට පස්සේ ඔයාලගේ user name password දාලා තමයි මෙතනට login වෙන්න තියෙන්නේ. හරි. හරි මෙන්න මේ විදිහට තමයි ඔයාලා login වුණාම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙන්න මෙතන deposit amount එක ඩොලර් 100ක් කියලා බලා ගන්න පුළුවන් වෙයි. දැන් මගේ 140 ගාණක් තියෙනවා. referral කීපයක් මේකෙන් මේ link මගේ link එකෙන් join වෙන නිසා අපේ group එකේ කට්ටිය. හරි එතකොට මගේ මෙන්න මෙතන money in වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙච්චරක ප්‍රමාණයක්. හරි මම ටට්ටක් ගාලා ඔයාලට මේක කරන හැටි කියලා දෙන්නම්. ඉතින් මෙයාලා මේ විදිහට ඔයාලට මේ බෝනස් එක හම්බුනාට පස්සේ ඔයාලට කරන්න කිසිම දෙයක් නැහැ. ඔටෝම මෙතන මයින් වෙනවා. මෙන්න මෙතන ප්‍රොෆිට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. දැන්ට මගේ මෙච්චර ප්‍රමාණයක් එකතු වෙලා තියෙනවා. මෙන්න මෙතන ඩොලර් 5ක් එකතු වෙන්න ඕන. ඔයාලගේ බැලන්ස් එක මේක withdraw කරන්න නම්. හරි. මීට අමතරව මේ මයිනින් එකට අමතරව ඔයාලට තව එකක් තියෙනවා. මේකේ බොන්ටික් ටාක්ස් කියලා. ඔයාලට මතක ඇති මම bid dash කියලා account එකක් ගෙනාවා site එකක්. අන්න එකෙන් කට්ටිය ලොකුවට withdraw ගත්තා. මම ඔයාලට මාත් withdraw ඩොලර් 50ක් ඔය වගේ වෙන්න මාත් withdraw එකක් ගත්තා. ඉතින් මම වීඩියෝ ගෙනාවා ඉස්සෙල්ලා. අන්න ඒ වගේම මේකෙත් බොන්ටි ටාක්ස් තියෙනවා කරන්න. ඒව කරලා ඔයාලට මේකෙත් ඒව කෙලින්ම direct ඔයාලට withdraw ගන්න පුළුවන්. මේක නම් ඩොලර් 5ක් වෙනකම් මේකේ mining වෙන්න සිද්ධ වෙනවා. එතනින් තමයි ඊට පස්සේ තමයි withdraw ගන්න පුළුවන් වෙන්නේ. හරි. හරි දැන් ඔයාලා මෙන්න මෙතන ඉරි තුන ක්ලික් කරගන්න ඕන සයිට් එකේ උඩ ඉරි තුන ක්ලික් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට option. මෙන්න මේකේ ඔයාලා යන්න ඕන bounty කියන මේ option එකට. මෙන්න මේ විදිහට. හරි ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා ආවට පස්සේ මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි ඊතලයක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න ඔයාලට YouTube එකේ වීඩියෝ එකක් කරන්න පුළුවන්. ඒ වගේම Facebook එකේ review එකක් දාන්න පුළුවන්. Twitter එකේ post එකක් දාන්න පුළුවන්. TikTok එකේ දාන්න පුළුවන්. ඒ වගේම Telegram එකේ දාන්න පුළුවන්. මෙන්න මෙහෙම දාලා ඔයාලගේ එතන link එක මෙන්න මෙතනින් ඒ අදාළ ඔයාලා කරපු එකේ link එක මෙතනින් මේ විදිහට paste කරලා මෙන්න මෙතන send කරන්නයි තියෙන්නේ. හරිද? ඔන්න ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ යාලා review කරලා ඔයාලට මේකේ reward දෙනවා. ඒ reward ඔයාලට directම withdraw කරගන්න පුළුවන්. හරිද? මම දැන් කියලා දෙන්නම් කොහොමද මේකේ withdraw එකක් ගන්න කියලා සරලව. හැබැයි මගේ account එකේ balance එක නැහැ. මම withdraw එකක් ගන්න හැටි කියලා දෙන්නම්. හරි. හරි දැන් ඔයාලා මෙතන ආයේ මෙතන ඉරි තුන ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන fund withdrawal කියන එකට යන්න ඕන. මෙන්න මේ විදිහට ඒක ක්ලික් කරගන්න. හරි මේ විදිහට ආවට පස්සේ ඔයාලට මෙහෙම තමයි ඔයාලගේ balance බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඔයාලගේ මේ විදිහට යටට ගියාම මෙන්න මෙතන mining වෙන balance එක මෙතනින් තමයි පෙන්වන්නේ. ඒ වගේම ඔයාලගේ tax එහෙම කරලා balance එක මෙන්න මේ වගේ තැනකට එයි. එතකොට ඒව direct ඔයාලට withdraw කරගන්න පුළුවන්. එතකොට මේ mining balance එක එහෙම ඩොලර් 5ක් තමයි අඩුම මේකේ withdraw amount එක තියෙන්නේ. එතකොට ඔයාලගේ මෙන්න මෙතන payment එක select කරගන්න තියෙනවා. මෙතන select
ඊතලේ ක්ලික් කරාම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් coin එක select කර ගන්න තියෙනවා. bonus coin එක වෙනම තියෙනවා TRC20 ඒක වෙනම තියෙනවා. ඒක select කරාම අඩුම 5න් තමයි withdraw එක තියෙන්නේ. ඒ වගේම මෙතන ඔයාලට උඩම TRC20 එකත් මේ විදිහට select කර ගන්න පුළුවන්. කෝකත් අඩුම 5යි තියෙන්නේ. එතකොට ඒකේ fee එකක් යන්නේ නැහැ කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. එතකොට මෙන්න මෙතන set wallet ගිහිල්ලා ඔයාලට wallet එකක් add කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි ඔයාලට මෙතන withdraw එක කරගන්න සිද්ධ වෙන්නේ. හරි ඉතින් ඔයාලා මේ බෝනස් එකකින් වගේ withdraw ගන්න ඉන්නවා නම් mining එකෙන් විතරක් ඒක කරන්න හිතන්න එපා. මොකද ගොඩ කාලයක් යයි ඔයාලට මේකේ withdraw එක ගන්න. මොකද 365ක් දවස් 365ක් මේක valid වෙනවා කියලා නම් තියෙනවා. ඉතින් එහෙම කරන්න ඉන්න එපා. ඔයාලා අර tasks ටික කරන්න අනිවාර්යෙන් ඔයාලට YouTube channel එකක් නැත්නම් ඔයාලා Facebook ඉන්නවා, ඒ වගේම Twitter ඉන්නවා, Telegram ඉන්නවා. ඔය වගේ post දාලා ඔයාලට පුළුවන් මේකෙන් මේ විදිහට earn කරගන්න. හරිද? අන්න ඒව ටික අනිවාර්යෙන් කරන්න. post එකක් දාලා ඒ post එකේ link එක මෙතන මම අර ඉස්සෙල්ලා කිව්ව විදිහට එතන paste කරලා send කරන්නයි තියෙන්නේ. හරි එතකොට දැන් ඔයාලා ආයෙ මෙතන ඉරිතුන click කරලා ඔයාලට මෙන්න මෙතනින් ඔයාලගේ refer link එක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට refer my referrals කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට මෙතන refer වලට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට යටට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ refer link එක මේ විදිහට copy කරගන්න පුළුවන්. හරිද? එන්න මේ විදිහට ඔයාලගේ refer link එක මේ විදිහට copy කරලා ඔයාලට පුළුවන් යාළුවන්ට යවන්න. යාළුවා මේ ගැන මුකුත් දන්නේ නැත්නම් මේ වීඩියෝ එක යාළුවන්ට යවන්න. ඊට පස්සේ යාළුවෝ ඔයාගේ link එක register වෙයි මේ වීඩියෝ එක බලලා. හරි. හරි ඒ වගේම මෙතන ආයේ my investment කියන එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලගේ total amount එක මේ විදිහට වැටෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට දවස් 365ක් මේක valid වෙනවා කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට rebate එක ලබා ගන්න පුළුවන් මේකෙන්. හරි එතකොට ඔයාලා මෙන්න මෙතන investment කියලා එකක් තියෙනවා. invest කියලා එකක් තියෙනවා. ඒකෙන් කරන්නේ ඔයාලා මේක deposit කරනවා නම් තමයි මේ option එක තියෙන්නේ. ඔයාලා මේක deposit කරන්න නම් යන්න එපා. ඉතින් deposit කරන්න නැතුව ඔයාලට මේකේ directම අර විදියට task කරලා මේක withdraw එකක් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට කිසිම deposit එකක් අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ මේකට. හරිද? ඉතින් deposit කරන්න එපා. කොහොමද මේවා scam වෙන site. ඒක නිසා deposit කරන්න යන්න එපා. මම කිව්වේ නොදන්න කට්ටියට මේ විදියට මෙතනින් තමයි ඒ deposit option එකට යන්න තියෙන්නේ. ඉතින් සමහර කට්ටිය මෙතනනුත් ගිහිල්ලා deposit කරන්න පුළුවන් කියලා තමයි මම කිව්වේ. ඉතින් නොදන්න කට්ටිය සමහර විට මේවට deposit කරන්න පුළුවන්. ඒක නිසා deposit කරන්න අත්‍යවශ්‍ය නැහැ. ඔයාලා free ම මේක වැඩ කරන්න පුළුවන්. හරි. හරි දැන් ඔයාලට මේක මේ බෝනස් එක කවද වෙනකන් දෙයිද කියන්න බෑ. ඒක නිසා වීඩියෝ එක දැක්කම වීඩියෝ එක like කරලා share කරලා පටන් ගන්න යාළුවන්ටත් දැනගන්න. එතකොට ඉක්මනින් කරගන්න කියලා මතක් කරනවා. මොකද බෝනස් එක ඉවර වෙන්න පුළුවන්. ඒක නිසා බෝනස් එක ඉවර වුණොත් සමහර විට ඔයාලට withdraw ගන්න බැරි වෙයි. ඒක නිසා ටග් ගාලා කට්ටිය මේක දැක්ක ගමන් යාළුවන්ට share කරලා නොදන්න යාළුවන්ටත් දැනගන්න share කරලා වැඩේ කරගන්න කියලා මතක් කරනවා. හැමෝම එහෙනම් bid dash එකේ වගේ withdraw ගමු කියලා මතක් කරනවා. withdraw ගන්න උත්සාහ කරමු. අනිවාර්යයෙන් මේක withdraw ගන්න පුළුවන්. ඒ ටාක්ස් කරලා withdraw ගත්ත කට්ටිය ඉන්නවා. ඒක නිසා හැමෝම කරගන්න කියලා මතක් කරනවා. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මම මේකේ අප්ඩේට් වීඩියෝ එකක් ගේන්න බලන්නම් ඔයාලට. එතකන් ඔයාලා මේකේ වැඩ කරන් යන්න මේ විදිහට ටාක්ස් කරන්න. එහෙනම් හැමෝටම ජය වේවා.